Hi guys, welcome back to my YouTube channel. අද මං පෙන්නන්නේ shopping vlog එකක්. ඊයේ රෑ මං ස්පා සුපර් මාකට් එකට ගියා. එතකොට මං ගත්ත vlog එක තමයි. ඉතින් මේ දවස්වල බෑග් ගෙනියන්න ඕන නිසා අපි බෑග් එකක් ගෙනිච්චා. මේ සුපර් මාකට් එකේ මම ආස කරන දෙයක් තමයි ඒගොල්ලන්ගේ අර බඩු දාන බකට් එක තියන්න වෙනම ට්‍රොලි එකක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් පහසුයි. ඊට පස්සේ මේගොල්ලන්ගේ බ්‍රෙඩ්ස් බන්ස් ගොඩාක් ෆ්‍රෙෂ්. සහ බ්‍රෙඩ් බන් වල මේගොල්ලෝ ගොඩාක් ඊස්ට් දාලා නෑ. ඊට පස්සේ මං දැක්කා ගිය සතිවල අවුට් ඔෆ් ස්ටොක් වෙලා තිබ්බ දෙයක් ෆ්‍රෙෂ් මිල්ක්. මං හිතන්නේ මේක සති 3ක් විතර අවුට් ඔෆ් ස්ටොක් වෙලා තිබ්බා. මං ගිය සතිවල ගොඩාක් සුපර් මාකට්ස් වල හෙව්වා. හැබැයි මට ෆ්‍රෙෂ් මිල්ක් ලැබුණේ නෑ. මේ සුපර් මාකට් එකෙත් ෆාමසි එකක් තියෙනවා අනිත් සුපර් මාකට්ස් වගේම. මේ සුපර් මාකට් එකේ සමහර අයිටම්ස් හරි යුනික්. මං ඒවා වෙන සුපර් මාකට්ස් වල දැකලා නෑ. For example, fermented fish වගේ දේවල් අනිත් සුපර් මාකට්ස් වල හොයාගන්න බෑ. මෙහෙ විතරයි තියෙන්නේ. ඊට පස්සේ මට ඕනේ වුණා සිංගල් රූල් පොතක් ගන්න. ඉතින් ඒක ගන්න මං ආවා. මම එතනින් පොතකුත් ගත්තා. මං කලින් කිව්වා අර බකට් එක තියන්න ට්‍රොලියක් තියෙනවා කියලා. අන්න ඒක මේ වගේ. මට හරියට ඒක පෙන්න ගන්න බැරි වුණා. ඊට පස්සේ මං මේ චොකෝස් බැලුවා. වීඩියෝ එක ටිකක් විතර හෙල්ලෙනවා. Sorry for that. They had some perfumes on promotion. මං ඒත් පර්ෆියුම්ස් ගත්තේ නෑ. මොකද මං ගන්න පර්ෆියුම් එක තිබ්බේ නෑ එහෙ. මේගොල්ලෝ ගොඩාක් පිළිවෙලට අයිටම්ස් ටික අරේන්ජ් කරලා තියෙනවා. That makes so easy to find our items. මං හිතන්නේ මේක හෝම් ෆ්‍රේග්‍රන්ස් එකක් වෙන්න ඕනේ. මට ෂුවර් නෑ. ඊට පස්සේ මං සන්ක්වික් එකක් ගත්තා. ඒකේ ඔරෙන්ජ් ෆ්ලේවර් එක තමයි ගත්තේ. That's it for today. I hope you enjoyed this vlog. Like, subscribe and share. Bye guys.